දවසට ප්‍රශ්නයක් ප්‍රශ්නාංක 19යි පුතේ අද දවසේදී ඔය එකතු වෙලා ඉන්නේ. ඉතින් 19 වෙනි ප්‍රශ්නයත් එක්ක ඔයාලට මොකද්ද ලැබිලා තියෙන්නේ? පහත මූලද්‍රව්‍යවල පරමාණුකරය වැඩි වන පිළිවෙලට සකසන්න. පහත මූලද්‍රව්‍යවල පරමාණුකරය වැඩි වන පිළිවෙලට සකසන්න. ප්‍රශ්නෙට යන්න කලින් අපි බලමු පරමාණුකරය සම්බන්ධව ගැටලුවකදී අපි මොනවද බලන්න ඕනේ කියලා. පුතේ ආවර්තයක් ඔස්සේ දකුණට පරමාණුකරය අඩුවීම සිද්ධ වෙනවා. ඒ කියන්නේ පරමාණුකරය වැඩිම පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවල අඩුම 18 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවල. රෝම ඉලක්කම් වලින් ගත්තොත් රෝම ඉලක්කම් 1 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවල පරමාණුකරය ඉහළම වෙලා තියෙනවා. අඩුම ඒගොල්ලන්ගේ රෝම ඉලක්කම් 8 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවල. එතකොට මේගොල්ලන්ගේ කාණ්ඩයක් ඔස්සේ පහළට කොහොමද පරමාණුකරයට සිද්ධ වෙන්නේ කියලා බැලුවොත් කාණ්ඩයක් ඔස්සේ පහළට පුතේ පරමාණුකරය වැඩි වෙනවා. ඉතින් මේ සරල කරුණත් එක්ක අපිට යන්න පුළුවන් අපිට දීලා තියෙන ප්‍රශ්නෙට. බලන්න අපිට දීලා තියෙන මූලද්‍රව්‍ය මොනවද කියලා. අපිට දීලා තියෙන පුතේ ෆ්ලෝරින්, සෝඩියම්, පොටෑසියම්, ඔක්සිජන් සහ ලිතියම්. දැන් මේ ප්‍රශ්නේ හදන්න කලින් අපි මේගොල්ලන්ව ආවර්ත වලට වෙන් කරගමු. උඩම ආවර්තයේ කවුද ඉන්නේ? ඒ වගේම යටම ආවර්තයේ කවුද ඉන්නේ කියලා. මේ මූලද්‍රව්‍ය ගත්තාම ඔයාලට කෙලින්ම ආවර්තයක බලලම කෙලින්ම මූලද්‍රව්‍ය ටික වෙන් කරගන්න පුළුවන්. පුතේ දෙවැනි ආවර්තයේ ඉන්න මූලද්‍රව්‍ය ටික තමයි එයාගේදී ෆ්ලෝරින්, ඔක්සිජන් සහ ලිතියම් කියන මූලද්‍රව්‍ය. ඊට පස්සේ පුතේ සෝඩියම් ගත්තාම සෝඩියම් 3 වෙනි ආවර්තයේ, පොටෑසියම් 4 වෙනි ආවර්තයේ ඉන්නවා. දැන් ඔන්න අපි ආවර්ත වලට වෙන් කරගෙන ඉවරයි. දැන් අපි උඩම ආවර්තයට යන්නේ. ඇයි උඩම ආවර්තයේ මූලද්‍රව්‍ය වල තමයි පරමාණුකරය අඩුම. ඒකට උඩම ආවර්තය ගත්තොත් ඒක දකුණට තමයි පුතේ අරය අඩු වෙන්නේ. එහෙනම් අපි ගත්තොත් ආවර්තය ඔස්සේ දකුණට මූලද්‍රව්‍ය හදාගත්තාම ලිතියම්, ඔක්සිජන්, ෆ්ලෝරින් විදියට එයා දකුණට යද්දී අරය අඩු වෙනවා. එහෙනම් පුතේ අරය අඩුම ෆ්ලෝරින්ගේ. ඊට පස්සේ ඔක්සිජන්, ඊට පස්සේ වමට එද්දී ලිතියම්ගේ තමයි අරය වැඩිම. මේ දෙවෙනි ආවර්තයට වඩා තුන්වෙනි ආවර්තයේ සෝඩියම්ගේ අරය වැඩි, ඊටත් වඩා පොටෑසියම්ගේ අරය වැඩි වෙලා තියෙනවා. දැන් මෙන්න මේ දේවල් එක්ක අපිට පිළිතුර කෙලින්ම හදාගන්න පුළුවන්. මොකක්ද අපේ උත්තරේ වෙන්නේ? අඩුම එකෙන් පටන් ගමු. ෆ්ලෝරින්, ඔක්සිජන්, ලිතියම්. ලිතියම්ට වඩා කාණ්ඩයේ පහළින් ඉන්න සෝඩියම්ගේ අරය වැඩි, ඊළඟට පොටෑසියම්ගේ අරය වැඩි. එහෙනම් ඔන්න අපේ පිළිතුර අරය වැඩි වෙන පිළිවෙලට ඔයාලට හදාගන්න ඕන බලන්න පුළුවන්. කොහොමද? ෆ්ලෝරින්, ඔක්සිජන්, ලිතියම්, සෝඩියම්, පොටෑසියම්. උදේ ඒත් එමග දවසට ප්‍රශ්නයක් වැඩසටහන් මාලාවේ ප්‍රශ්නාංක 19 අද දවසේදී අවසන් වෙනවා. ඉතින් හෙට දවසේදී තවත් ප්‍රශ්නයක් සමග එකතු වෙමු. ඔබත් සැබෑවද සීනකට එක්වන්න. right හරි. ඔබ සැබෑවන සිහින අතරට මතක් කරලා subscribe කරන්න